මහනුවර එකපාරම වරුසාව නතර වුණා නෙව. වැස්සෙන්නේ නෑ. වැස්ස අඩු වීගෙන එනකොට තියෙන තියෙන දේ කාලා බීලා බීජවලට තියාගෙන හිටපු දේවත් කාලා බීලා ඉවර වුණා. හොරෙන් හොරෙන් වපුරපු ධන ධාන්‍ය ඉර විසින්ම වියලවලා දැම්මා. ඊට පස්සේ මිනිස්සුන්ගේ අතරින් ඕන් වයසක වයසක මිනිස්සු මැරුණා. ඊට පස්සේ තව තව මිනිස්සු මැරෙනවා. දැන් වලේ ලාන්නත් බෑ, ගිනි තියන්නත් බෑ. ඔහේ දාලා ආවා. කුණු ගඳ හමනවා. කුණු ගඳට අමනුෂ්‍යයෝ බැල්ම හෙළුවා. කුණු ගඳට අමනුෂ්‍යයෝ බැල්ම හෙළුවා. දූරියන් කන්ට ආස කෙනා දූරියන් සුවඳ එන පැත්තට එයාගේ හිත ඉක්මනට යනවද නැද්ද? මිනි ගඳට අමනුෂ්‍යයන්ගේ හිත යනවා. මිනි ඕජාවෙන් යැපෙනවා. ඊට පස්සේ මිනිසුන්ට බැල්ම වැටුණා. බැල්ම වැටිලා මිනිස්සු ඕන දැන් අමනුෂ්‍ය ප්‍රශ්න වලින්. දැන් ලෙඩ වෙවීනේ මැරුණේ, වසංගතයෙන් නෙව මැරුණේ, රෝග බියත් හටගත්තා, දුර්භික්ෂ බියත් හටගත්තා, අමනුෂ්‍ය බියත් හටගත්තා. තැන් තැන් වල, තැන් තැන් වල මැටු කෝටු විශාලා මහනුවර සොහොනක් වගේ වෙලා ගියා. පණ නල තියෙන මිනිස්සු ලී වල එල්ලි එල්ලි රජමාලිගාවේ දොරටුවට ගියා. රජ්ජුරුවෝ ඉදිරියේ කෑ ගහලා කිව්වා කිසිම දෙයකින් පිළිතුරක් නෑ. තථාගතයන් වහන්සේ වඩම්මන්ට දූත පිරිසක් එව්වා. මගධේ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්නේ. ඇමතිවරු කිව්වා ඉස්සෙල්ලාම තථාගතයන් වහන්සේට ආරාධනා කරන්න. රජ්ජුරුවෝ නම් එවන එකක් නෑ. භාග්‍යවතුන් වහන්සේට ආරාධනා කළා. භාග්‍යවතුන් වහන්සේ සියල්ල දුටුවා. එතනින් පස්සේ වෙන දේවල්. මාන්දම හැදිලා ඉන්නවා රහත් වෙන්න පින් තියෙන අය පේනවා. කට උඩට අරගෙන වේදනාවෙන් කෑ ගහ ඉන්නවා මුළු වල පේනවා බුදු ඇසට. අමනුෂ්‍යයෝ වහගෙන ඉන්නවා සෝවාන් වෙන්න පින තියෙන අය මුළු වලට වැටිලා. රජ්ජුරුවෝ ලහි ලහි දුවගෙන ගිහිල්ලා ඇහුවා ස්වාමීනි හැබෑද විශාලාවට වඩිනවා කියන්නේ. භාග්‍යවතුන් වහන්සේ වදාළා වඩින්න ඕන. මොහොතක් ඉවසන සේක්වා. ගංගානම් ගඟ මතකයි නේද? කිලෝමීටර් 10ක් විතර තියෙන්නේ. ඕන ඔය ගඟ දක්වාම භූමිය සුද්ධ කරා, මාවත හැදුවා. සුදු වැලි ඇතිරෙව්වා. මල් ඉසිරෙව්වා. මල් වැල් ඇතුරුවා. මල් වියන් බැඳෙව්වා. 500ක් සඟ පිරිස වඩිනවා. ඊළඟට බිම්බිසාර රජුරෝ ගංගානම් ගඟේ දැන් නැව් හදලා තියෙනවා. භාග්‍යවතුන් වහන්සේට බුද්ධ ආසනය පනවලා තියෙනවා. ගංගානම් ගඟේ සැඩපහර නතර වුණා. බුදුරජාණන් වහන්සේ විශාලාවට සමීප වෙන්න වෙන්නම ආකාශයේ වලාකුළෙන් පිරී ගියා. මගේ බුදුරජාණන් වහන්සේ විශාලා මහනුවරට උතුම් සිරිපා කමල තබනකොටම ශ්‍රී පතුල ස්වර්ණ වර්ණයි, ස්වර්ණ රශ්මි විහිදෙනවා. සිරිපා පියුම මහ පොළොවේ තබනකොටම විශාලාවේ පොකුරු වැසි වහින්න පටන් ගත්තා. මහා වැසි ඇද ඇද මිනි කුණු ගහගෙන යනවා. භාග්‍යවතුන් වහන්සේ වඩිනවා. මුළු විශාලා මහ නුවරම අමනුෂ්‍යෝ බුදු සිරිපා තිබූ සැනින් පලා ගියා මිනිස්සු දාලා. දවස් 3ක් ගංගානම් ගඟේ ඉඳලා මාළිගාවට වඩිනවා. ඒ දවස් තුනේ වැහැලා මුළු විශාලාවම සුද්ධ වෙලා. රාජ මාළිගාවේ හවස් යාමේ පහන් දල්වලා බුදුරජාණන් වහන්සේ දකින්ට සහම්පති බ්‍රහ්මයා වැඩලා. සක්‍ර දේවේන්ද්‍රයා 120 රියන් ජයතුරා ශංඛනාදය පිමිනවා. සතර වරන් දෙවියෝ අරන් ගන්නවා. ඉන්ද්‍ර සෝම හරදී දෙවිවරු එනවා. බලවත් බලවත් දෙවිවරු පැමිණෙනවා කියලා යමක් ඇද්ද? නීච නීච තුච්ඡ තුච්ඡ භූතයෝ විශාලා මහනුවරින් ඈතට ඈතට ගියා. තවම රතන සූත්‍රය දේශනා කරලද බුදුරජාණන් වහන්සේගේ උතුම් පාත්‍ර ධාතුවට පිරූ පිරිසුදු පෙන් ඇතිව අපේ ආනන්ද ස්වාමීන් වහන්සේ වැඩ ඉන්නවා. භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා යානීද භූත ආන්න ශ්‍රී සද්ධර්මයේ වදාරුවා. බුදුරජාණන් වහන්සේ වදාළා යානීද භූතානි සමාගතානි බුම්මා නිවා යා නිවාං තලික්කේ. යානීද භූතානි යං භූතයෝ සමාගතානි රැස් වෙලා ඉන්නව නෙව. බුදුරජාණන් වහන්සේ වදාළා පොළොවේ තහසේ දෙවිවරු රැස් වෙලානේ. බුදුරජාණන් වහන්සේ වදාළා සබ්බේව භූතා සුමනා භවන්තු. මේ සියලුම භූතයෝ මේ දෙවිවරු සුමනා සුවපත් වේවා. සුවපත් සිත් ඇත්තෝ වෙත්වා. තුන් ලෝකේටම පතුරන මහා මෛත්‍රී නිධානයේ ඇති තථාගතයන් වහන්සේ ඉස්සලාම මෛත්‍රිය පැතුරුවා. අර ආකාශයේත් පොළොවෙත් ඉන්න දෙවිවරුන්ගේ ශරීර සීතල වෙලා ගියා. ඒ වචනේ ඇහෙනකොට අතෝපි සක්කංච සුනන්තු භාසිතං මම දැන් යමක් දේශනා කරනවා හොඳට අහන්ට. තස්මාහි භූතා නිසාමේත සබ්බේ මෙත්තං කරෝත මානුෂයා ප්‍රජාය. ඇයි මේ මිනිසුන්ට මෛත්‍රිය කරන්නේ නැත්තේ? මෙත්සිත වඩන මිනිසුන්ට.. බුදුරජාණන් වහන්සේ සුවපත් වේවා කිව්ව සැනෙන් ශරීර සීතල වෙලා ගිය අයට කිව්වා ඇයි මෛත්‍රිය වඩන්නේ නැත්තේ? දිවාච රත්තෝච හරන්ති බලිං මිනිස්සු පහන් තිය තියා ක්ෂීර හදා හදා මල් පූජා කර කර දුන් දිදී දෙවියන්ට පූජාවල් කරනවා, පින් දෙනවා. ඇයි මේ මිනිස්සුන්ට මෛත්‍රිය කරන්නේ නැත්තේ? දැන් දෙවියන්ට කිව්වා අඩුම තරමේ මේ විශාලාවේ ප්‍රශ්නේදී දෙවියන්ට මෛත්‍රියෙන් උදව් කරන්න තිබ්බා කියලා. දැන් දෙවිවරු ඔක්කොම ඔයාලගේ වචනෙන් කිව්වොත් තක්කු මුක්කු වෙලා. බුදුරජාණන් වහන්සේ වදාළා යං කිංචි විත්තං ඉදවා හුරං වා. මේ තමයි ලෝකේ උතුම්ම සත්‍යක්‍රියාව. යම්කිසි ධනයක් තියෙනවා නම් වස්තුවක් තියෙනවා නම් මෙහි හෝ පරලොව. සග්ගේසු වා යං රතනං පනීතං. මෙහි හෝ පරලොව හෝ යම් වස්තුවක් තියෙනවා නම් දෙව්ලොව උතුම් මැණිකක් තියෙනවා නම් නනෝ සමං අත්ථි තථාගතේන බුදු කෙනෙකුට සමාන නෑ. සමාන නෑමයි. මේක සත්‍යයක්. සියලු දෙනා සුවපත් වේවා. අහස ගිතිලි කුටන්න ගත්තා. මේ මහ පොළොව සැලී යන්න ගත්තා. මේ වියලී ගිය ගස්වල පත්තර හැදෙන්න ගත්තා. මල් පිපෙන්න ගත්තා. එක වචනෙන් එක වචනයයි වදාළේ බුදු කෙනෙකුට සමාන රත්නයක් මාණික්කයක් තුන් ලෝකෙම නෑ. සැබෑ බසින් මෙම සිත සැලසේවා. කයං විරාගං අමතං පනීතං. කයං රාගේ ක්ෂය කරලා දාන, ද්වේෂේ ක්ෂය කරලා දාන, මෝහේ ක්ෂය කරලා දාන, විරාගය ඇති කරන, අමා මහ නිවන දේශනා කරන ශාක්‍ය මුනීන්ද්‍රයන් වහන්සේ සමාහිත හිතින් ඒ ධර්මයේ දේශනා කළා. ඒ ධර්මයේ කෙලෙස් සංසිඳවනවා, නොඇල්ම ඇති කරවනවා, කෙලෙස් උපදවන්නේ නෑ. නතේන ධම්මේන සමත්ථි කිංචි. ඒ ධර්මයට සමාන කරන්න දෙයක් නෑ. යම් බුද්ධ සෙට්ඨෝ පරිවಣ್ಣයී සුචින් සමාධිමානන්තරි කඤ්ඤමාහෝ. සමාධියක් තියෙනවා. ඒ සමාධිය උපද්දවනවා පින්වන්තයෝ. ඒ සමාධියේ ඵලය අරහත් ඵලය. ඒ සමාධිය ඉපැද්දුවොත් අනිත්‍ය දුක්ඛ අනාත්ම විදිහට මේ ලෝකේ දැක දැක ත්‍රිලක්ෂණය මනසින් දැක දැක මේ සසර කෙරෙහි විරාගී නොඇල්මෙන් යුතු සමාධියක් උපදිනවා. අරහත් ඵල සමාධිය. ඒ සමාධියට බුදු කෙනෙක්ගේ ධර්මයෙන් සමාන දෙයක් ලෝකේ නෑ. මේක ධර්මයේ තියෙන වටිනාකමක් සත්‍යයි. මේ ධර්මයේ මේ ධර්ම බණ පද වලින් පැතුරෙන රශ්මිය ආනුභාවයේ දස දහසක් ලෝක ධාතු වල පැතිරිලා ගියා. අදත් මම මේ බණ පදේ කියනකොට ඒකයි මේ ඇඟට දැනෙන්නේ. සත්‍යයි. සැබෑ බසින් මෙම සිත සැලසේවා. බුදුරජාණන් වහන්සේ දැක්ක ආනුභාවය පැතිරිලා යනවා. මිනිසුන්ගේ හිත් සාන්ත වී යනවා. කෙලෙස් සංසිඳී සංසිඳී යනවා බණ අහනකොට. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කළා, "යේ පුද්ගලා අට්ඨ සතම් පසත්තා." මේ ලෝකේ සත්පුරුෂයෝ ප්‍රශංසා කරන පුද්ගලයෝ අට දෙනෙක් ඉන්නවා. සෝවාන් මාර්ග ඵල, සකදාගාමි මාර්ග ඵල, අනාගාමි මාර්ග ඵල, අරහත් මාර්ග ඵල කියලා ආර්ය උත්තමයෝ අට දෙනෙක්. යුගල වශයෙන් හතරයි. සෝතාපන්න, සකදාගාමි, අනාගාමි, අරහත්. මේ උත්තමයන්ට මේ සුගතයන් වහන්සේගේ ශ්‍රාවකයන්ට සංඝයාට දානයක් දුන්නොත් පින් සිද්ධ වෙනවා කියලා බුදුරජාණන් වහන්සේ බුදු මුව මඬලින් සත්‍යක්‍රියා කළා. අමනුෂ්‍ය ඉසිලූලු අත දිව්වා. රෝග ආතක් පාතක් නෑ. මේ සුප්පයුත්තා මනසා දල්හේන. නික්කාමිනෝ ගෝතම සාසනම්හි. ගෞතම ශාසනයේ යම්කිසි කෙනෙක් ඒ සුප්පයුත්තා මනාව පිළිපදිනවා නම් මනසා දල්හේන හිත දැඩි කරගන්න ඕන. ශ්‍රද්ධාවට ආවොත් සෙලවෙන්නේ නෑ. ඒ අරිය සත්‍යානි විභාවයන්ති ගම්භීර පඤ්ඤේන සුදේසිතානි කිංචාපි තේ හොන්ති බුසප්පමත්තා. චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරපු කෙනෙක්, සෝවාන් වෙච්ච කෙනෙක් ප්‍රමාද වෙන්න පුළුවන්. හැබැයි සෝවාන් වෙච්ච කෙනා මැරෙනකල් බණ භාවනා නොකළත් ජීවිත අටකට නම් යන්නේ නෑ. හතෙන් ඉවර කරනවා. මේ ප්‍රමාද වෙච්ච සෝවාන් වෙච්ච කෙනාත් ජීවිත හතයි යන්නේ. සත්‍යයි. සැබෑ බසින් මෙම සිත සැලසේවා. ඊට පස්සේ චතුහ පායෙහිච විප්පමුත්තෝ සතර අපායේ වැටෙන්නේ නෑ කවදාවත්. ඔච්චර දීර්ඝ ආයුෂ තියෙන නිරේවල් වල වැටෙන්නේ නෑ. ඊළඟට චචාපි ඨානානි අබබ්බෝ කාතුම් පව් පහ හයක් කෙරෙන්නෙම නෑ. මව් මැරීම, පියා මැරීම, බුදුන්ගෙන් ලේ සෙලවීම, බෝධියක් නපුරු හිතකින් අත්තක් කැඩෙන්නේ නෑ එයා අතින් සෝවාන් වෙච්ච කෙනාගේ. සෑයක වැලි කැටයක් නපුරු සිතෙන් ගැඩොලක් ගැලවෙන්නේ නෑ සෝතාපන්න කෙනාගේ අතින්. මේක තමයි සංඝයාගේ තියෙන වටිනාකම. මේක කළා මේ සංඝ පිරිත සුගත ශ්‍රාවකයන් වහන්සේලා. සාරිපුත්ත මහ රහතන් වහන්සේ ගැන කියන්නේ මේ. මුගලන් මහ රහතන් වහන්සේ ගැන. මඟඵලලාභීන් ගැන. සත්‍යයි සැබෑ බසින් මෙම සිත සැලසේවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කළා යම් පව්කමක් කෙරුණොත් හංගගෙන ඉන්නේ නෑ. කිඤ්චාපි සෝ කම්මං කරෝති පාපකං කායේන වාචාය මනසා. කයෙන් වචනේ මනස, වචනය යන්න පුළුවන් වැරදිලා කතාව පිට. ක්‍රියාවෙන් වරද්දක් වෙන්න පුළුවන්. හංග ගන්නෑ. සෝවාන් කෙනා කියනවමයි. වැරද්දක් වුණොත් විවෘත වෙන එක සෝවාන් වෙන්න සුදුසුකමක්. වනප්ප ගුම්බේ ඉන්න කාලේ මල් පිපෙනවා. දැන් ඔය මැයි මල් පිපිලා තියෙන්නේ. ලස්සන මල් හැම ගහකම මල් පිපෙනවා. ඒ විදිහට කියනවා බුදු බණ පද දේශනා කරේ. ඇයි දැන් මේ ධර්මයේ දේශනා කරන බුදුරජාණන් වහන්සේ මේ රතන සූත්‍රයේ දේශනා කරනකොට පළවෙනි වතාවේ 84,000ක් මාර්ගඵල ලැබුවා. කොච්චර මල් පිපුණාද? දෙවෙනි දවසේ දේශනා කරනකොට 84,000ක් මාර්ගඵල ලැබුවා. කොච්චර මල් පිපුණාද? හත් දවසක් දේශනා කළා. බුදු මුව මඬලින් සත් වතාවක් දේශනා කරපු සූත්‍රය රතන සූත්‍රය. 588,000ක් මාර්ගඵලලාභී. ගිම්හානයෙන් පළමු වෙන වසන්ත කාලේට මල් පිපෙනවා වගේ දහම් දෙසුවේ මගේ බුදුරජාණන් වහන්සේ. මගේ බුදුරජාණන් වහන්සේට එහෙම කරන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේගේ මෙවැනි රතනයක් තියෙනවා. සැබෑ බසින් එම සිත සැලසේවා. බුදු ගුණ මල් පිපෙනවා වගේ බණ කියන්නේ. වරෝ වරඤ්ඤෝ වරදෝ වරාහර උතුම් මුනිඳු වරෝ උතුම් වරඤ්ඤෝ උතුම් දේ අවබෝධ කරගත්ත වරදෝ උතුම් දේ දන් දෙන බුදුරජාණන් වහන්සේ අනුත්තර වූ උතුම් ශ්‍රේෂ්ඨ ශ්‍රී සද්ධර්මයේ වදාළා. මේ උතුම් ධර්මයක් උතුම් කෙනෙක් උතුම් දේ දෙමින් කියන එක බුදු කෙනෙකුට විතරයි කරන්න පුළුවන්. මේ දේශනා කරනකොට පින්වත්නි එතන රාත්‍රියේනේ පහනක් නිවිලා ගියා. බුදුරජාණන් වහන්සේ වදාළා කීනං පුරාණං නවං නත්ථි සම්භවං. පැරණි කර්ම ක්ෂය කරලා අලුත් කර්ම උපද්දවන්නේ නැතුව විරත්ත චිත්ත ආයතිකේ භවස්මි කිසිම උපතකට හිත යන්නේ නැතුව විඥානයේ පැලවෙන්නේ නැතුව නිකෙලෙස් වුණ මේ රහතන් වහන්සේලා පිරිනිවන් පානවා. මේ නෙමේ පහන් දැල්ල නිවුණා වගේ. කොහෙද ඒ පහන් දැල්ල ගියේ? පහන් දැල්ල ගියේ තැනක් තියෙනවද? තිරත් ඉවර වුණාට පස්සේ තෙලුත් ඉවර වුණාට පස්සේ පහන් දැල්ල නිවුණා. රහතන් වහන්සේලා පිරිනිවන් පාන්නේ මේ පහන් දැල්ල නිවෙනවා වගේ කිව්වා. සත්‍යයක් සංඝයා කරනවා. සැබෑ බස දැන් දෙවිවරු යානිද භූතානි සමාගතානි බුම්මා නිවා යානි වන්තලිකි තථාගතං දේව මනුස්සං මේ දෙවියොත් මේ මිනිස්සුත් බුදුරජාණන් වහන්සේට වඳිනවා. බුද්ධ වන්දනාව සත්‍යයයි. සැබෑ බසින් මෙම සිත සැලසේවා. ශක්‍ර දේවේන්ද්‍රයා ලෝකෙටම සෙත් පැතුවේ බුදුන් වැඳලා. හැමදාම හැන්දෑවට බුදුන් වඳින්න නැත්තම් කොච්චර දෙයක්ද? බුද්ධ කියන වචනේ ඇහෙන වාරයක් පාසා හිතට වන්දනාවක් එනවා නම් කොච්චර සැනසෙල්ලක්ද? රුවන්වැලි මහා සෑයේ පිණි පිණි බුදු ගුණ කියන්ට නැත්තම් කොයිතරම් වාසනාවක්ද? බුදුරජාණන් වහන්සේගේ ගුණ සිහි කර කර මැරෙන්න නැත්තම් කොච්චර වාසනාවක්ද? අහසෙත් පොළොවෙත් දෙවිවරු ඉන්නවා. ස්වාමීනි මේ දෙවියොත් මිනිස්සුත් භාග්‍යවතුන් වහන්සේට වඳිනවා. ශ්‍රී සද්ධර්මයට වඳිනවා. සැබෑ බසින් මෙම සිත සැලසේවා. අහසෙත් පොළොවෙත් දෙවිවරු ඉන්නවා. මිනිස්සුත් මේ දෙවියොත් ඔක්කොම සංඝයාට වඳිනවා. සංඝයාට වඳීමේ පින් බලයෙන් සත්‍යානුභව බලයෙන් ලෝකෙට සෙත් වේවා කියලා ශක්‍ර දේවේන්ද්‍රයා කියපු ගාථා තුන තමයි අවසානට තියෙන්නේ. හරි පුදුමයි. රතන සූත්‍රයෙන් ආනන්ද ස්වාමීන් වහන්සේ පෑන් ඉස්සා කිසි දුකක් නෑ. ආයෙත් අර වේලිච්ච ගස් වලින් මේ දවස් පහට ඔක්කොම මල් හැදිලා ගෙඩි හැදිලා ඉවරයි. මහා පෙරහැර පිට ආපහු වැඩියා භාග්‍යවතුන්. රතන සූත්‍රයේ හත් වතාවක් වදාලා මෙතනින් එහා නෑ දෙයක් පින්වත්නි. ආටානාටිය ආරක්ෂාවත් වෙසමුණි දිව්‍ය රාජයාගේ ආඥාවක්. බුදුරජාණන් වහන්සේ අනුමත කළා. බුදුරජාණන් වහන්සේ ආ දුන්න ආරක්ෂාව තමයි මේ බුදුරජාණන් වහන්සේගේ හද මඬලෙන් උපන් ආරක්ෂාව මේ තියෙන්නේ. රතන සූත්‍රයේ..